හායි හායි ගයිස්, ඉතින් කොහොමද ඉතින් ඔන්න අද අපි අරගෙන ආවිල්ලා තියෙන ෆ්‍රී ෆයර් එකේ සුකුණ බන්ඩල් එක අන්බොක්ස් කරන්න ගන්න එකයි. මේ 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 රෑ මේ මා රෑ ජාමේ ඇවිල්ලා තියෙන්නේ සසුකේ බන්ඩල් එක. එහෙනම් අපි වැඩි විස්තර නැතුව ගේම් එකට යන්. ඒ වගේම ගයිස් කියන්න දෙයක් තියෙනවා, පොඩ්ඩක් ලෙඩ වෙලා ඉන්නේ. කටහඬ පොඩ්ඩක් අමුතු වෙලා ඇති. පොඩ්ඩක් කෙම්බිරිස්සාව ගතිය තියෙනවා. ඒ වගේම නහය අවුලක් ගිහිල්ලා එහෙම තුවාල වෙලා ඒ අස්සෙන්. පොඩ්ඩක් ඉතින් අර මයික් එකට කට මෙහෙම වෙලා මයික් එක අස්සට කට ගියානේ ඒකයි ඉතින් ප්‍රශ්න වුණේ, නැත්තම් ඉතින් කටක් ගියා මයික් එක අස්සට. හරියට දැන් ඇහෙන්නේ නැතුව ඇති ඔයගොල්ලන්ට හිමීට ඇහෙනවා ඇත්තේ. වැඩි හිතන්න දෙයක් නෑ. ඉතින් එහෙම තමයි ඉතින් මම මයික් එකෙන් කතා කරන්නේ. ඉතින් ඒ වගේම කියන්න තියෙනවා අපේ ගෝස් TV channel එකට වගේම ගෝස් TV account කියන channel එක ඒ දෙකම subscribe කරන්න. ඒ වගේම මගේ මේකට 100යි කිය ගහලා දුන්නොත් 1යි කිය ගහලා දුන්නොත් අරකට 100යි කිය ගහලා දුන්නොත් මම ඔයගොල්ලන් මම හැමදාම වගේ ලයිව් ගේනවා අරකේ. මට මේකේ ලයිව් ගේන්න බෑ. මේකේ ලයිව් මේව කරන්න බෑ. මේකයි FF comment ගන්න, මේ FF මේව ගන්නේ ඒකයි. පුළුවන් වුණොත් මම මේකෙන් ලයිව් එකක් ගේනවා. ඉතින් ඒකට ඉතින් ඔයගොල්ලෝ 1000 ගහලා දෙන්න. ඒ වගේම කියන්න දෙයක් තියෙනවා. ලොකු මේ කාරණාව ඔයගොල්ලන්ට ඇකවුන්ට් ගන්න ඕනේ නම්, ඒ වගේම ඇකවුන්ට් ඕනේ නම් ඔයගොල්ලෝ මම ලින්ක් එකක් දානවා. ඒ ලින්ක් එකේ තියෙන WhatsApp channel එකට ඔයගොල්ලෝ යන්න. ඒකේ මං එක එක ඇකවුන්ට් දෙනවා. ඒ නම්බරේට කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. ඒ තියෙන හැම එකේම සමහර වලට කෝල් දාන්න එපා සමහර වෙලාවල් ඒ වලට කෝල් දාන්න පුළුවන්. ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි වැඩි විස්තර නැතුව අද යමු අපි වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් මේ මම මේ වෙන වෙන ඇකවුන්ට් වලින් ගන්න කියලා මේක ගන්නෙ මගේ මල්ලිගේ මගේ අයියා කෙනෙක්ගේ ඇකවුන්ට් එකකින්. ඉතින් සුපිරිම ඇකවුන්ට් එක මගේ අයියාගේ රට යාළුවගේ එක. සොරි. ආයි නෑ මේක නම් ගැම්මක් හොඳ. මට විනාඩියක් යන්න කලින් මේක හම්බුණා. ඉතින් මේක විනාඩි 3:55 තප්පර 55ක් වගේ තියෙන්න පුළුවන්. ඉතින් මේක නම් ආයි නෑ සුපිරිම බන්ඩල් එකක් මට හම්බුණ සුපිරිම බන්ඩල් එක. ආයි නෑ සුපිරියක් ඈ. ඒ වගේම කියන්න තියෙනවා අපේ ධනුක ස්ටෝර් තියෙනවා. ඔන්න තියෙනවා ලිස්ට් එක. ලිස්ට් එක සොරි මම ටොප් කරගන්න.